මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොයන ඔයාව ඔන්න අදත් පිළිගන්නවා TechiQ LK අපේ YouTube channel එකට. ඉතින් ඔයාලට මතක ඇති මං මීට දවස් කීපයකට කලින් ඔයාලට ගෙනාව Aliexpress ගැන වීඩියෝ දෙකක්. ඉතින් මං එතෙන්දී ඔයාලට කියලා දුන්නා රුපියල් 2කට ගොඩක් වටින බඩු ගෙන්නන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඒ වගේම ඒ ක්‍රමයෙන් අපිට ගෙන්නන්න පුළුවන් උනේ එක account එකකින් එක order එකයි එක item එකයි. ඉතින් ඊට පස්සේ මම තව වීඩියෝ එකක් ගෙනාවා. ඒ කියන්නේ දෙවැනි වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දුන්නා කොහොමද අපේ හිතේ හැටියට අපි කැමති වීඩියෝ දාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඒ ක්‍රමයේදී මට වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම ඒකේ එක ස්ටෙප් එකක් මම ඔයාලට එක ගෙනාවේ නෑ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අන්න ඒ ස්ටෙප් එක ගැන. මොකක්ද ඒ ස්ටෙප් එක? ඒක තමයි unpaid දාන සිස්ටම් එක. ඉතින් මොකද්ද මේ unpaid දානවා කියන්නේ? unpaid දානවා කියන්නේ අපි Aliexpress එකේ order එකක් දානකොට එයාලා අපිව track කරගන්නවා එක account number එකෙන්. ඒ කියන්නේ account එක ඒ කියන්නේ අපේ visa card එක අල්ල ගන්නවා. අනිත් ක්‍රමය තමයි අපේ shipping address එක අල්ලගෙන එයාලා track කරගන්නවා. ඒ වගේම අපේ IP address එක track කරගන්නවා. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝ දෙක බැලුවා නම් IP address එක track කරන එකටයි අපේ shipping address එක track කරගන්න එකටයි විසඳුම මම ඔයාලට ඒ වීඩියෝ දෙකේදී කියලා දුන්නා. ඉතින් මම ඒ වීඩියෝ දෙකේදී කියලා දුන්නේ නැත්තේ කොහොමද අපේ visa card එක එහෙම නැත්නම් debit card එක මේ කට්ටිය track කරගන්න එක නවත්තන විදිය ගැන විතරයි මම ඔයාලට කියලා දුන්නේ නැත්තේ. ඉතින් අද මම කතා කරන්නේ අන්න ඒ track කරගන්න විදිය නවත්තන්න පුළුවන් අන්න ඒ සුපිරි ක්‍රමය ගැන. ඉතින් ගොඩක් කට්ටියගේ මේ වෙද්දිත් order එක cancel වෙන්නේ නැති. cancel වුණා නම් අනිවාර්යෙන් මෙන්න මේ විදියට unpaid දාලා ඔයාලගේ order එක success කරගන්න. හොඳයි. එහෙනම් ඉතින් මම මගේ Google මගේ web browser එකට යන්නම්. web browser එක මම මේ වෙලාවේ Microsoft Edge කියන browser එක use කරන්නේ. ඔයාලත් ඔයාලට කැමති browser එකකට යන්න. ඒ වගේම කියනවනේ මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා desktop mode එකේම වගේම අපේ phone එකිනුත්. ඒ කියන්නේ phone mode එකිනුත්. ඒ කියන්නේ අපේ phone එකේ Android Apple ඕනම phone එකකින් මේ unpaid එක දාගන්න විදිය ගැන. ඉතින් මම මෙතන Aliexpress site එකට යනවා මුලින්ම. site එකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තමයි site එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතෙන්දී ඔයාලා මුලින්ම ගියාට පස්සේ ඔයාලා අලුත්ම account එකක් හැදුවා නම් ඔයාලට රුපියල් 2 item ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ ගැන වැඩි කතා කරන්නේ මම කලින් වීඩියෝ වල කතා කරපු නිසා. ඉතින් මම දැන් මෙතන site එකට ඇවිල්ලා තියෙන්නේ. site එකට ආපු ගමම මම කරන්නේ මම මෙතනින් මම එක item එකක් තෝරගන්නවා. මම මෙතෙන්දී ඒක buy කරන්නේ නිකන් තෝරගන්නවා. හොඳයි. ඉතින් මම මෙතෙන්දී මෙන්න මේ Bluetooth speaker එක තමයි තෝරගන්නේ. මම මේක buy කරන්නේ. මම ඔයාලට කියලා දෙන්න තමයි මම මේක තෝරගත්තේ. ඉතින් ඔයාලා දන්නවා ඉතින් කොහොමද මේක buy කරන්නේ කියලා. දන්නේ නැත්නම් කලින් වීඩියෝ දෙක අනිවාර්යයෙන්ම බලන්න කියලා මම ඉල්ලීමක් කරනවා. හොඳයි. ඊට පස්සේ මෙතන තියෙනවා ඊට buy now add to cart කියලා option දෙකක්. අන්න එතෙන්දී මම buy now කියන එක උඩ එකපාරක් click කරගන්නවා. ක්ලික් කරාට පස්සේ අපිට සුපුරුදු පරිදි මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙද්දී ඔයාලට ඉස්සෙල්ලාම ඔයාලගේ shipping address එක මෙන්න මෙතන add කරගන්න ඕන. ඉතින් ඒක ගැන ඔයාලා දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම කලින් වීඩියෝ එක බලන්න. මොකද මම ඒවෙන් in details ඇතුව මම මේව ගැන කතා කරා. මම මෙතෙද්දී බොරු address එකක් මේක මම fake මේක මම ගන්න නැති නිසා ඔයාලට unpaid දාන හැටි කියලා දෙන්න ඕන නිසා මම මේ විදිහට බොරු address එකක් add කරගත්තා. ඉතින් මෙතන අපේ details ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් payment method කියලා option එක. ඉතින් මම එතන click කරනවා. click කරන්න කලින් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. ඔයා phone එකකින් යනවා නම්, ඒ කියන්නේ ඔයා phone Android phone එකෙන් ඔයා මේ unpaid දාගන්න යනවා නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ app එකෙන් නැතුව, ඒ කියන්නේ Aliexpress app එකෙන් නැතුව කොහොමද මම කලින් වීඩියෝ එකේදී කිව්වා Aliexpress එකෙන් app එකෙන් දාන්න එපා අපේ දෙවනි order එකෙන් පස්සේ එන order ටික web browser එකෙන් දාන්නේ කියලා. ඉතින් ඒක මතක ඇති දැන් ඔයාලට. ඉතින් එහෙම web browser එකෙන් දානකොට ඔයාලගේ web browser එකේ උඩින්ම බලා ගන්න පුළුවන් පුංචි චිත්තුණක්.
33ක් අන්නේ 33 උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ටික් මාක් එකක් දාගන්න තියෙනවා desktop mode කියලා ඔප්ෂන් එකක. අන්න එක දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ AliExpress site එක මෙන්න මේ විදියට දැන් මගේ desktop එකේ තියෙන විදියට desktop mode එකට convert වෙනවා. අනිවාර්යයෙන්ම ඔයාලා desktop mode එකට දාගන්න ඕන. මොකද එහෙම විදියට දාගත්තට පස්සේ හෙන ලේසි ෆෝන් එකෙන් ඒ කියන්නේ AliExpress ෆෝන් එකට එන වෙබ්සයිට් එකෙන් ඒක දාගන්න ගියාට පස්සේ ටිකක් කරදරකාරී වැඩක්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා desktop mode එක අනිවාර්යයෙන්ම දාගන්න ඔයාලා ෆෝන් එකෙන් කරනවා. ඉතින් මම මෙතන ෆෝන් එකෙන් නෙවෙයි කරන්නේ මගේ ලැප්ටොප් එකෙන්. ඒ කියන්නේ desktop mode එකේ දැන් මම ඉන්නේ. ඉතින් මම මෙතන මගේ ඇඩ්‍රස් එක ඇඩ් කරාට පස්සේ අනිවාර්යයෙන් මෙතන ඇඩ්‍රස් එක ඇඩ් කරන්න වෙනවා. ඇඩ් කරාට පස්සේ මෙතන payment method කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ මම ඒ වාර ක්ලික් කර ගන්නවා. ක්ලික් කරාට පස්සේ අපි වෙනිද වගේ මෙතන add new card දීලා order එක කෙලින්ම buy කරන්න බෑ. buy කරන්නේ නැහැ. එහෙම වුණොත් unpaid වැටෙන්නේ නැහැ. මෙන්න මෙතන තියෙනවා web money කියලා එකක්. අන්නේ web money කියන එක උඩ ඔයාලා එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ මෙතන confirm කියලා බටන් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට තමයි ෆෝන් එකේ desktop mode එක on කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ. කිසිම දෙයකට බය වෙන්න එපා. මේ විදිහටම කරන්න මතක ඇතුව අර 33 උඩ ක්ලික් කරලා desktop mode එකට convert කරගන්න ඔයාගේ web browser එක. හොඳයි. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් place order කියන එක. මම මේක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. මෙතන place order කියන තැන උඩ. ඉතින් ටිකක් වෙලා ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ බා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ආයිත් මතක් කරනවා අනිවාර්යයෙන්ම ඔයාලා desktop mode එකට දාගන්න. ඉතින් මෙතන අපිට barcode එකක් එක මේ වගේ window එකක් තමයි බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් අපිට මේකෙන් වැඩේ කරන්න බෑ. මෙන්න මෙතන තියෙනවා නිකන් link කරලා වගේ මෙන්න මෙතන website කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන වගේ මේ වගේ නිල් පාටට තියෙන වචනයක්. අන්න ඒක උඩ එකපාරක් ඔයාලා ක්ලික් කරගන්න ඕන. ක්ලික් කරාට පස්සේ අපි link වෙනවා මෙයාලගේ web money transport කරන අන්නේ platform එකට web money platform එකට අපි link වෙනවා. link වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන email address එකක් හරි මෙයාලගේ මොකක් හරි ඉල්ලනවා. ඉතින් මේ web money කියන එකෙන් ඔයාලා දැනටමත් pay කරනවා නම් ඔයාලා දැනටමත් මේ ගැන දන්නවා නම් ඔයාලා register කරපු web money එක නම් දෙන්න එපා. ඒ කියන්නේ ඔයාලා ගෙවන web money details දෙන්න එපා. අපි මෙතෙට බොරු ඒව තමයි මෙතන fill කරන්න ඕන. ඉතින් මම මෙතන මගේ වැඩ කරන්නේ නැති මං හදලවත් නැති කොටිම කිව්වොත් මං දන්නේවත් නැති මේ හිතට එන වචනයක් ගහනවා හිතට එන ඊමේල් එකක් ගහනවා මම මෙතන මෙහෙම ඊමේල් එකක් මං ඇත්ත වශයෙන්ම කිව්වොත් හදලා නැහැ. මෙන්න මේ විදිහට මං හිතට එන ඊමේල් එකක් ගහනවා. ඔයාලටත් පුළුවන් ඔයාලගේ මේ වගේ fake Gmail එකක් දෙන්න. ඒක වැඩ කරන්න ඕනෙත් නැහැ. ඒක හැදුවත් කමක් නැහැ. නොහැදුවත් කමක් නැහැ. කිසිම දෙයකට බය වෙන්න එපා. මොන හරි මෙතන ඊමේල් එකක් හරි අංක ටිකක් හරි වචනයක් හරි මෙතන ටයිප් කරගන්න ඕන. ඒක fake එකක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඇත්තේ ගන්නම් වෙන්න එපා. එහෙම වුණොත් unpaid වැටෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ අංක ටිකක්. අන්න ඒ අංක ටික මෙතන මෙන්න මෙතන fill කරගන්න ඕන. මෙතෙන්දී අපිට බලන්නේ අපේ ඇස් පේනවද කියලා. ඉතින් මම මේ විදිහට ඒ අංක පහ මම මේ විදිහට ටයිප් කරගන්නවා. හරි. ටයිප් කරගත්තට පස්සේ මෙතන තියෙනවා go to payment කියලා බටන් එකක්. අන්න ඒක උඩ මම එකපාරක් ක්ලික් කරගන්නවා. හරි. දැන් ඉතින් අපේ වැඩේ සිද්ධ වුණා කියලා හිතා ගන්න. මෙන්න මෙතන අපිට error message එකක් ඇවිල්ලා අපිට බලා ගන්න පුළුවන් login is not registered in the system specify another කියලා. මෙන්න මේ message එක ආවයි කියන්නේ අපේ order එක unpaid වැටිලා දැනටමත් ඉවරයි. හොඳයි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ back වෙන්න phone එකේ ඔයාලා ගන්නවා නම් අනිවාර්යෙන් back වෙන්න මේ විදියට. මම මේ විදියට back වෙනවා AliExpress site එකට යනකම්ම. හොඳයි. ඊට පස්සේ මම මෙන්න AliExpress site එකට ආවා. ඊට පස්සේ මම මෙතන order කියන එක උඩට යනවා. මගේ order ටික බලා ගන්න. ඔයාලා දන්නවා ඉතින් දැන් මගේ කලින් වීඩියෝ දෙක බලලා මේ AliExpress site එකේ option මොන වගේද කියලා. ඉතින් මම මෙතන order කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා.
ක්ලික් කරගත්තට පස්සේ මෙන්න අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන pay now කියලා එකක් එක unpaid වැටිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මීට කලිනුත් ඔයාලට මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න කලින් එකක් unpaid දැම්ම ඒක තමයි මේ යට බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ දැන් දාපු එක මම ඔයාලට කියලා දීපු එක මෙන්න මේ විදිහට unpaid වැටිලා තියෙනවා. ඉතින් desktop mode එක ගොඩක් කට්ටියට හුරු නැති නිසා මම ආයි AliExpress මුල් පිටුවට යන්න මේ කියන්නේ මුල් page එකට එන්න ඇවිල්ලා මම මේක මගේ laptop එකේ තියෙන මේ web browser එක අපේ phone එකේ AliExpress website එක පෙන්නන විදියට මම මේක හදා ගන්නම්. ඉතින් ඒක කොහොමද කරන්නේ? ඉතින් ඒක ඔයාලට කරන්න පුළුවන් ඔයාගේ keyboard එකේ function කියන key එකත් එක්ක F12 කියන key එක එකපාරට press කරන්න. press කරාට පස්සේ Google Chrome එකෙන් නම් කෙලින්ම connect වෙනවා. මෙන්න මෙතන අපිට මේ වගේ box එකක් බලා ගන්න පුළුවන් Microsoft Edge කියන browser එකේ. මෙතන open dev tools කියන එක උඩ එකපාරක් click කරන්න. ඉතින් මේක Opera browser එකේ මම try කරා. Opera browser එකේ ඒකේ නම් වැඩ කරේ නැහැ. මොකද දන්නේ නැහැ. ඊට පස්සේ මේ විදියට එක බලා ගන්න පුළුවන්. මෙහෙම ආවට පස්සේ ඔයා මෙන්න මෙතන click කරන්න. click කරලා මෙන්න මෙතන refresh කියන icon එක උඩ ඔයා click කරන්න. ඉතින් phone එකෙන් නම් ඔයා දැනටමත් unpaid දැම්මේ දැන් දන්නවා unpaid වැටිලායි කියලා. මම මේ desktop mode එක හුරු නැති කට්ටියට මම මේක පෙන්නන්නේ. මෙන්න මෙතන දැන් මං ඉන්නේ මගේ phone එකේ පෙන්නන විදියට තමයි දැන් මගේ browser එකේ මේ site එක පෙන්නන්නේ. ඉතින් මේ විදියටම තමයි phone එකේ පෙන්නන්නේ. ඔයාලට මතක ඇති. මම මෙතන phone එකෙන් අපි order එක බලන විදිහට මම මෙතන account වලට යනවා. account වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන unpaid කියලා වැටිලා මෙතන දෙකේ ඉලක්කමක් තියෙනවා. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ මම මේ වීඩියෝ එක කරන්නත් කලින් ටෙස්ට් පාරක් යන්නත් එක්ක මම කලින් order එකකටත් unpaid දැම්මයි කියලා. අන්න ඒ order එකත් එක්ක තමයි මේක පෙන්වන්නේ. ඉතින් මම මෙතන එක පාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ අපි දාපු අර Bluetooth speaker එකේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් unpaid වැටිලා තියෙනවා. ඉතින් මෙහෙම pay now කියලා වැටිලායි කියන්නේ අනිවාර්යෙන් මේක unpaid වැටිලා තියෙනවා. හරි. ඉතින් මෙහෙම unpaid වැටිලා පැය 4කට පස්සේ පැය 4කට 5කට 6කට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ payment එක කරන්න. එහෙම වුණොත් ඔයාගේ card එකවත් ඔයාගේ shipping address එකවත් track වෙන්නේ නැහැ. අනිවාර්යෙන්ම ඔයාගේ order එක success වෙන එක වෙනවමයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් unpaid දාලා ඔයාගේ order එකට සල්ලි ගෙවන්න. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ order cancel වෙන්නේ නැහැ බොහෝ දුරට. එහෙම වෙච්ච අවස්ථා තියෙනවා unpaid දාලා ඔක්කොම කරලත් unpaid මේ order එක cancel වෙච්ච අවස්ථා. ඉතින් එහෙම වුණොත් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න මම දන්නවා නම් ඔයාලා උත්තර දෙන්න. ඉතින් දැන් අපි කොහොමද මේකට pay කරන්නේ? pay කරන්න තියෙන පුංචි දේ මෙතන pay now කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරගත්තට පස්සේ මේ විදියට load වෙනවා. load වුණාට පස්සේ මෙන්න මෙතන ආයිත් අපෙන් අහනවා ඔයාලා pay කරන්නේ web money වලින්ද එහෙම නැත්නම් ඔයාගේ debit card එකෙන්ද credit card එකෙන්ද කියලා. ඊට පස්සේ ඔයා මෙතන credit card කියන එක තෝරගෙන සුපුරුදු පරිදි කලින් වගේම ඔයාලා සාමාන්‍ය විදියට order එකක් pay කරන විදියට මෙතන bank details ඔක්කොම fill කරලා ඔයාලා මෙතන pay now කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාගේ order එක අනිවාර්යයෙන්ම success වෙනවා. හොඳයි ඉතින් මේ විදියට තමයි අපි AliExpress එකේ අපේ order එකට unpaid දාලා අපේ order එක cancel වෙන්නේ නැති විදියට අපේ order එක හරියටම දාන්නේ. ඉතින් දැන් ඔයාලා දන්නවා ඒක කොහොමද කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එකේ මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් unpaid දාන හැටි ඔයාලා හරියටම දැනගත්තා නම් අනිවාර්යෙන්ම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට AliExpress ගැන තියෙන ප්‍රශ්න මේ වීඩියෝ එකෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඒවට reply ආවේ නැත්තම් ගොඩක් security reason නිසා මට ගොඩක් කමෙන්ට් වලට උත්තර දෙන්න බැරි වෙලා තියෙනවා. ඉතින් එහෙම වුණොත් මගේ description එකේ මම link එකක් දාලා තියෙනවා අපේ FB page එකට යන්න. අන්න ඒ link එක click කරලා ඔයාලා අපේ FB page එකට ඇවිල්ලා FB page එකට පොඩි message එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයාලට reply කරනවා. හොඳයි ඉතින් මේ වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. like කරොත්
මේ වීඩියෝ එක තවත් කට්ටියට රීච් වෙනවා. ඉතින් ඕඩර් එකක් කැන්සල් වෙච්ච කෙනෙක්ට මේ වීඩියෝ එක රීච් වුණොත් ඒක ගොඩක්ම එයාලට වටින එකක්. ගොඩක්ම වටින ඕඩර් එකක් කැන්සල් වෙච්ච අපේ සෙට් එකට. හොඳයි ඉතින් එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. Thanks for watching our video.